මෙතන බෝට් දෙකක් තියෙනවා. ඒ බෝට් දෙකේ මේ ලොකු බෝට් එකේ කරන්නේ අපි පන්සල් මේ ටුවර් විතරයි. එතනින් ගියාට පස්සේ බ්‍රහස්පතින්දා සිකුරාදා සෙනසුරාදා ඉරිදා දවස් 4 බාබකියු පැකේජ් එකක් තියෙනවා. බාබකියු පැකේජ් එකේදී පැය එකමාරක අපේ රන් එකක් තියෙනවා. ඒ පැය එකමාරට බාබකියු පෝෂන් එකත් එක්කලා තමයි අපි මේ රන් එක කරන්නේ. ඒකෙදි පැය එකමාරම වතුරේ බෝට් එක රයිඩ් කරනවා. දෙන්නෙකුට උනත් ප්‍රශ්නයක් නැහැ. normally යන්න පුළුවන්. ඒ බාබකියු පැකේජ් එකේදී බාබකියු පෝෂන් එකට තියෙන්නේ chicken pull එකයි, jumbo sausages එකයි, අල chips, එතනින් ගියාට පස්සේ salad එකක් තියෙනවා. dinner bun එක තියෙනවා. normally අපි water bottle එකකුත් දෙනවා ඒ පැකේජ් එකට. සාමාන්‍ය කී දෙනෙක් විතර මෙතන ඉන්න පුළුවන්ද? මේමයි අපේ 35කට විතර ඉන්න පුළුවන් මෙතන මේ ලොකු බෝට් එකේ. ටේබල් අරේන්ජ් තියෙනවා ලොකු බෝට් එකේ 35කට විතර. 35 දෙනෙක්. ඔව් 35 දෙනෙක්. ටයිම් එකක් තියනවද ඔබ? ටයිම් පැය එකමාරයි. ඒ කියන්නේ බාබකියු පැකේජ් එකේ. ඉතින් අපිට ඕන වෙලාවක අපි බාබකියු එක පටන් ගන්න මිස් හවස 5න් පස්සේ. ඒ දවස් 4 බ්‍රහස්පතින්දා සිකුරාදා සෙනසුරාදා ඉරිදා දවස් 4 5න් පස්සේ තමයි බාබකියු එක තියෙන්නේ. අනිත් normal හැම වෙලාවෙදිම පන්සල් ටුවර් එකකට බුකින් එකක් දාලා කරගන්න පුළුවන්. ඒ කියන්නේ wedding party, engagement party, birthday party, office party ඕන දෙයකට පුළුවන්. ඒකෙදි අපිට ඉස්ලා කැමති ඕන ටයිම් එකක දෙන්න පුළුවන්. මේකට කියන නම මොකක්ද මේ බෝට් එකට? මේක Topdeck. Topdeck. එහා පැත්තක? ඒකත් අපේ Topdeck බෝට් එකේම normal මේ රනින් කරන බෝට් එක. මේ දෙකම අපේ. ඒ බෝට් එකේ කී දෙනෙක් යන්න පුළුවන්ද? ඒකේ පුළුවන් 23කට. අපි මේ දවස්වල මේ කොරෝනා මේ තත්ත්වයේ ඉන්න 16 දෙනෙක් විතරයි අපි මේ දවස්වල බෝට් එකට ගන්න. ඒකේ කොහොමද ටුවර් එක තියෙන්නේ? ඒකේ අපි මේමයි. එතනින් ගියාම ඉස්සරහට පේන ආයිලන්ඩ් ඒ ටික. ඒ ආයිලන්ඩ් දෙපැත්තෙම එහා පැත්තට යනවා. එතනින් ගියාට පස්සේ වෝටර් සේජ් එක Diyatha ස්ටේෂන් එක හම්බ වෙනවා. එතනින් ගියාට පස්සේ 3-5 හොටෙල් එක. ඒ රයිඩ් එක තමයි ඔය රයිඩ් එක කොහොමද ගිහලා එන්න විනාඩි 25ක් පැය භාගයක් විතර වගේ යනවා. ඒ normal ඒ රයිඩ් එක ගිහලා. ඒකෙදී අපි ගන්න පොඩි බෝට් එකේදී එක්කෙනෙක්ගෙන් 300ක් විතරයි. 300ක් විතරයි. 300ක් විතරයි.